පුංචි යාළුවෝ කොහොමද ඔයගොල්ලන්ට මේ දවස්වල ඉස්කෝලෙත් නැති නිසා ඔයගොල්ලෝ දුකින් නේද ඉන්නේ අපේ හිතටත් එච්චර හොඳ නෑ නේද ඉතින් යාළුවෝ මම අද ඔයගොල්ලන්ට කියන්න යන්නේ කොහොමද අපේ සිත පිරිසිදු කරගන්න කියලා ඔයගොල්ලෝ දන්නවද යාළුවෝ භාවනා ක්‍රම 3ක් තියෙනවා කියලා ඒ භාවනා ක්‍රම 3ක් මොනවද දන්නවද ආනාපාන සති භාවනාව, මෛත්‍රී භාවනාව සහ බුද්ධානුස්සති භාවනාව. ඇඳුම් පැළඳුම්, ඇඳ ඇතිරිලි, මේසපුටු ආදී කිලිටි වූ පසු පිරිසිදු කිරීමට නොයෙක් ක්‍රම භාවිතා කරනවා. භාවනාව යොදාගන්නේ අපේ සිතේ කිලිටි ඉවත් කරන්නයි. සිත කිලිටි වූ පසු කතා කරන වචන නරකයි. කෙරෙන්නේ වැරදි වැඩ. ඉක්මනින් කේන්ති ගන්නවා. අනෙක් අය සමග රණ්ඩු කරනවා පරුෂ වචන කියනවා සිත කිලිටි වූ පසු සතුට නැතිව යනවා හරිම කලබිලි සහගතයි විනෝදේ නැතුව යනවා මත් පිටින් පිළින ලස්සනත් ඉවත් වෙනවා භාවනාවෙන් කෙරෙන්නේ සිත පිරිසිදු කිරීමයි භාවනාව පුරුදු කරන ළමයා සතුටින් ඉන්නවා නිරෝගී වෙනවා හිත හොඳ නිසා කතා කරන්නේ හොඳ වචන කරන්නේ හොඳ වැඩ ඒ නිසාම හැම දෙනාගේම ආදරය දිනා ගන්නවා. භාවනා වඩන අය නිරෝගී, රුව ලස්සන වෙනවා. මතක තබා ගැනීමේ හැකියාව වැඩි. සෑම තැනකදීම හොඳ හැසිරීමකුත් දැකිය හැකිය. භාවනාවට පෙර සූදානම් වීම වැදගත්. කලදර තිබෙන තැනක භාවනා කිරීම අපහසුයි. අනෙක් අයගෙන් වෙන් වුණු නිහඬ තැනක් තෝරා ගැනීම හොඳයි. අපි බෝධි මළුවට ගොස් වාඩි වෙමු. එකිනෙකාගේ ඇඟෙහි නොගෑවෙන පරිදි තරමක් ඉඩ තබා වාඩි වෙමු. භාවනාවට පහසු ඉරියව්වකින් වාඩි විය හැකිය. පිරිමි දරුවන්ට බද්ධ පරයන්කයෙන් හිඳගත හැක. ගැහැණු දරුවන්ට ඉතා පහසු ක්‍රමයක් අර්ධ පරයන්කය. ඕගොල්ලෝ දන්නවද පුංචි යාළුවෝ ආනාපානසති භාවනාවේ මෙම භාවනාව කිරීමෙන් සිතේ පීඩාකාරී බව නැතිව යයි. නරක සිතුවිලි ඉවත් වෙයි. සිත පිරිසිදු වෙයි. බුද්ධි වර්ධනයට උදව් වෙයි. ශාරීරික වශයෙන් මෙන්ම මානසික වශයෙන්ද ව්‍යායාමයක් නිසා නිරෝගීකමද ලැබෙයි. අනෙක් කෙනෙකුගේ ඇඟේ නොගෑවෙනසේ පහසු ඉරියව්වකින් වාඩි වෙන්න. වම් මත දකුණු අත තබාගෙන පාය ඍජුව කෙලින් සිටිනසේ තබා ගන්න. බෙල්ල පහතට නැමීමෙන් වළකින්න. ඉතින් පුංචි යාළුවෝ ඔයගොල්ලන්ට මේක හොඳ නම් මට ලයික් එකකුයි සබ්ස්ක්‍රයිබ් එකකුයි දාන්න. ස්තුතියි.